Tarunaya.com web අඩවියට පිවිසෙන ඔබ සැම දෙනාටම යහපතක්ම වේවා. 2013 නොවැම්බර් මස 4 වන සමුදා දින සිට 2013 වූ නොවැම්බර් මස 11 වන සවුදා දින දක්වා ලග්න 12ට අනුව ලග්න පලාඵල. දව් ලග්නයෙන් උපන් ඔබට ආර්ථික අතින් සුබදායකම සතියක්. හදිසියේ මුදල් ලැබීම පෙන්නුම් කරනවා. ඔබ බොහෝ කලකට පෙර කරන ලද ගනුදෙනුවක් ඔබට නැවත ලැබීමක් ගැන සඳහන් වෙනවා. උසස් මිතුරන්ගෙන්, දේශපාලන හිත මිතුරන්ගෙන් උදව් ලැබෙන සතියක් වෙනවා. විශේෂ මංගල යෝගයකුත් ඔබට යෙදී තිබෙන්නේ ඔබේ ලග්නයේම සිකුරු ග්‍රහයා ගමන් කරන බැවින්. මේ අනුව විවාහ අපේක්ෂාවෙන් පසුවන තරුණ තරුණියන්ට සුබම සුබ ආරංචි විවාහය සම්බන්ධව ලැබෙන අතරතුරෙන් ලැබෙන අතරතුරදී විවාහ දිවිගත කරන අය අතර අවුල් වියවුල් තිබුණා නම් ඒව නිරවුල් කරගන්න අවස්ථා උදා වෙනවා. ඒ වගේම ආදර සම්බන්ධතා සමග සිටින අයගේ ආදර සම්බන්ධතාවලට පසුගිය සතියේ බාධා ඇති වූවා නම් සතුරු කරදර වගේම තමන්ගේ හිත මිතුරන්ගේ යම් යම් කූට උප හිත මිතුරන්ගේ වැඩවලින් ඒව නැවත අලුත් කරගන්න තිබුණාටත් වඩා හොඳින් පවත්වාගෙන යන්න ඔබට වාසනාව හිමි වෙනවා. ඔබට සුබ දිනය වන්නේ බ්‍රහස්පතින්දා දිනය. ඔබට අසුබදායක දිනය වන්නේ අඟහරුවාදා දිනය. ඔබට සුබ අංකය වන්නේ අංක.